Hello යාළුවනේ welcome back කියලා පිළිගන්නවා අපේ SL Black එක කියන YouTube channel එකට. එහෙනම් ඉතින් යාළුවනේ වීඩියෝ හොඳ නම් like කරන්න, යන්න බන්න share කරන්න, මතක ඇතුව notification all කරලා තියාගන්න. හරිද? එහෙනම් යාළුවනේ අපි කලින් වීඩියෝ එක කතා කරා cmatrix ගැන. අපි මේ කතා කරන්න යන්නේ cmatrix වල දෙවනි වීඩියෝ එක ගැන. හරිද? එහෙනම් ඉතින් මොකද්ද මේ ඊළඟට තියෙන cmatrix mods කියලා බලන්න යා. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකේ බලමු මොනවද මේ cmatrix mod කියන්නේ කියලා. Team. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. රියල්ම හැකර් කෙනෙක් ලෙස හැකින් ඉගෙන ගන්න ශ්‍රී ලංකන් බ්ලැක් hat team YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එකේ notification all කරලා තියන්න. එතකොට ඔයගලන්ට දාන videos බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ videos වල playlist එකේ ඔයගලන්ට විවිධාකාර වූ termux command ಜಾති hacker වරුන් ගැන ගොඩක් playlist ඔයගලන්ට බලා ගන්න පුළුවන්. වගේ මේ ඉදිරියටත් මේ playlist වැඩි දියුණු වෙනවා. එහෙනම් ඉතින් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. දිගටම අපේ channel එකේ රැගිත් දැදීසින් කියලා මතක් කරනවා. හරියල්නේ අපි දැන් කතා කරන්න යන්නේ පැරණි මාදිලිය අනුචරණ මාදිලිය. හරිද? එතකොට අපි මේකට ගහන්න ඕනේ cma trix cmatrix එක ඩෑෂ් කරලා O ගහන්න ඕනේ. හරිද? එතකොට ඔයගොල්ලන්ට පේන්නේ මේක තමයි පැරණි මාදිලිය අනුචරණ මාදිලිය කියන cmatrix mod එක. ඉතින් මේක ඔයගලන්ට පේන දෙක පරණ හැඟීමක් ඔයගලන්ට පේනවා ඇති. හරිද? පරණ හැඟීමක් දැනෙනවා කියලා තමයි මේක කියන්නේ. හරිද? ඒ වගේම මේකේ එකම ආකාරයක එකම වේගයකින් රේඛීය විදියට තමයි මේ matrix එක වැටෙන්නේ. ඉතින් ඒකෙන් තමයි මේකට කියන්නේ පරණ මාදිලියේ අනුචලන කියලා. මොකද මේක පරණ හැඟීමක් නේ දෙන්නේ. ඒක තමයි මේක වෙනස. හරිද? එහෙනම් ඉතින් අපි ඊළඟ වීඩියෝ එකට ගිය බලමු මොකද්ද අපි ඊළඟ matrix එක කියලා බලන්න. හරියනේ අපි දැන් කතා කරන්න යන්නේ නිර්භීත නැති මාදිලිය ගැන. ඒකට අපි ගහන්න ඕනේ cma trix cmatrix කරලා dash n. ගාලා අපි run කරනවා. ඉතින් යාළුවනේ ඔයගලන්ට පේන ඇති මේකේ. ඉතින් යාළුවනේ මේකේ වෙනස තමයි සිහින් තද නොවන අක්ෂර තමයි මේකේ ගමන් කරන්නේ. ඔයගලන්ට පේන ඇතිනේ මේක ඊටමත් සිහින් වගේම තද නැහැ කියලා. ඉතින් මේක තමයි මේ mod එකේ වෙනස. හරි. එහෙනම් අපි ඊළඟ mod එකට යමු. හරියල්නේ අපි දැන් කතා කරන්නේ තිර සුරකුම් මාදිලිය ගැන. මේ මාදිලියට අපි ගහන්න ඕනේ cma trix cmatrix කියලා dash s. ඉතින් මේ මාදිලිය වෙනස තමයි යාළුවනේ මේක අපිට ඕනම කී එකක් ලැබුවම අපිට පුළුවන් ආයි මුලට යන ctr එකයි c ගහන්න ඕනේ. දැන් බලන්න මම දැන් t ඔබනවා. t වෙන්නේ දැක්කනේ නතර වුණා. ඔන්න මම ආයි ගන්න cma trix කියලා ගහලා dash s ගහන s කියලා ගහලා ඔන්න අපි ගියා. දැන් මම 4 ඔබනවා. දැක්කනේ? අපිට මේ වගේ අපිට ඕනම ඉලක්කමක් ඔබලා මේකෙන් අපිට termux එකේ home directory එකට එන්න පුළුවන්. අපිට c ගාලා නතර කරන්න ඕනේ අනිත් cmatrix වල වගේ. හරිද? ඒක තමයි මේකේ වෙනස. හරි අපි ඊළඟ mod එකට යමු.
හරියන්නේ අපි දැන් යන්නේ ඊතල මාදිලියට. මේකට ගහන්න ඕනේ cmatrix කියලා ගහලා dash x එවුවට මොන්න අපේ ඊතල මාදිලිය එනවා. හරිද? ඉතින් යාළුවනේ මේකේ වෙනස තමයි ඊතල ඉහළට තියනවා වගේම මේකේ asterisk සලකුණු තියෙනවා. asterisk සලකුණු වල කිහිපයකින් තමයි පෙන්වන්නේ. ඒ වගේම මේක L අකුරු වලින් පුරවනවා. හරිද? ඒක තමයි මේක වෙනස. ඒ කියන්නේ ඊතල ඉහළට හිටින්නත් ඒ වගේම asterisk සලකුණු ස්වල්පයක් පෙන්වනවා වගේම මේකේ L අකුරෙන් තමයි මේ ස්ක්‍රීන් එක පුරවන්නේ. මේ matrix එක. ඒක තමයි මේ matrix එකේ වෙනස. හරිද? ඔයගොල්ලන්ට පේනන්නේ ඊතල උඩට තියනවා වගේම L අකුරු තියෙනවා. ආයේ asterisk සලකුණ තියෙනවා. හරිද? එහෙනම් යාළුවා අපි ඊළඟ මොඩ් එක ගෙවලු. මොකක්ද ඊළඟ මොඩ් එක බලමු. හරි යාළුවා අපි දැන් වීඩියෝ කතා කරන්නේ වේග පාලන මාදිලිය ගැන. මේකට ගහන්න ඕනේ cmatrix cmatrix කියලා ඩෑෂ් දාලා u දාලා ඉඩසක් තිබ්බ 7. බලන්න අපි රන් කරනවා. මේක තමයි වේග පාලන මාදිලිය. මේකේ වෙනස තමයි යාළුවනේ මේකේ 1 ඉඳලා 10 වෙනකම් පරාසයකට අපිට වේගය වැඩි කරන්න පුළුවන්. හරිද? ඔන්න මම දැන් බිඳුවට දානවා. බිඳුවට දැන් පස්සේ දැක්කනේ ඔන්න වැඩිම වුණා. දැන් මම 1 අන්න 1 මෙන්න 2 මෙන්න 3 මෙන්න 4 මෙන්න 5 මෙන්න 6 මෙන්න 7 මෙන්න 8 මෙන්න 9 මෙන්න 10 එක වැඩි වුණා වේගෙ. ඒක තමයි මේ matrix එකේ වෙනස. හරිද? මේක නම් පොඩ්ඩක් බලන්න අමාරුයි. එහෙනම් යාළුවනේ අපේ channel එක like කරන්න, යාන්ට බලන්න share කරන්න, ඒ වගේම subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම notification all කරලා තියන්න මේ වගේ වටිනා වීඩියෝ එකක් බලා ගන්න. එනදී යාළුවනේ අපි ඊළඟ වීඩියෝ එකෙත් මේ වටිනා මේ වගේ වීඩියෝ එකක් ගේන්න. එහෙනම් ඉතින් ඔයගොල්ලන්ට සුබ දවසක්. ඔයගොල්ලන්ට ජය වේවා. ඕන අපි ගියා.